දළදා වහන්සේ ඇයි මෙච්චර විශේෂ? බුදුරජාණන් වහන්සේගේ අනෙක් හැම ධාතුන් වහන්සේ නමකටම වඩා වැඩිම ඉර්ධි ප්‍රාතිහාර්ය ප්‍රමාණයක් පෑවේ අපේ දළදා මාලිගාවේ දළදා වහන්සේ. ඒකයි අපිට විශේෂ. බුදුරජාණන් වහන්සේලාට දත් කීයක් තියෙනවද? දැන් අපේ දත් කීයක් තියෙනවද? අපිට දත් තියෙන්නේ 32යි. උඩු ඇඳේ 16යි, යටි ඇඳේ 16යි. බුදුවරුන්ට දත් තියෙනවා 40ක්. දන්ත ධාතුන් වහන්සේලා 49ක් බුදුරජාණන් වහන්සේලාගේ ශ්‍රී මුඛයේ වැඩ ඉන්නවා. වීසති වීසති සේත සුදන්තෝ කියන්නේ ඒකනේ. 20 20 බැගින් වූ කියන්නේ උඩු ඇඳේ 20යි, පහළ ඇඳේ 20යි. සේත සුදන්තෝ සුදු වර්ණයෙන් බැබලෙනවා. දැන් අපේනේ කහ පාටයි දුඹුරු පාටයි ඔක්කොම තියෙන්නේ නේද? බුදුරජාණන් වහන්සේලාගේ එහෙම නෑ. ඊළඟට බුදුරජාණන් වහන්සේලාගේ මේ දත් අතර හිදැස් නෑ. මේ විස්මිත දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් එකක්. තේරුණාද? ඒ නිසා උන්වහන්සේලාට ඒ වළඳන ආහාරය, වළඳන දානය මනාකොට ජීර්ණය වෙනවා කියනවා. එතකොට ළමයි දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් නේ දැන් එහෙනම් බුදුරජාණන් වහන්සේගේ දළදා වහන්සේලා 49ක් වැඩ ඉන්න ඕනනේ කියලා. ඔව් වැඩ ඉන්නවා. අපිට ඇහෙන් දකින්න තියෙන එක දළදා වහන්සේ නමයි. ඒ දළදා වහන්සේ තමයි ඇහෙන් දකින්න අවස්ථාව හැදිලා තියෙන්නේ. ඊට අමතරව ළමයි බුදු මුවින් 84000ක් ධර්මස්කන්ධේ වදාළනේ. සූත්‍ර දේශනා වශයෙන් ගත්තාම 84000ක් තියෙනවා. මේ 84000ම ධර්මස්කන්ධය අපේ දළදා වහන්සේ ස්පර්ශ කළා තියෙනවා. ඒ ගැන හිතන්නකෝ. දැන් ඔය භාග්‍යවතුන් වහන්සේ වදාළ ධර්මයේ ඇතුලේනේ අඟුලිමාල අරහත්ත්වයට පත් වුණේ. නාලාගිරි දමනය වුණේ. කොපමණ නම් ධර්මයේ වදාළද? ඒ හැම දහම් කරුණම දළදා වහන්සේ ස්පර්ශ කළා තියෙනවා. ඒ නිසා මේ දළදා වහන්සේ විස්මිතයි. නමස්සීත පාදෝ.